භගවතු අරහතු සම්මා සුගත තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උතුම් දෙමඟුලට නමස්කාර වේවා. අපගේ ශාස්තෘන් වහන්සේගේ අසිරිමත් තෙමඟුල සමරමින් නවසීලන්තයේ ඕක්ලන්ඩ් මහමෙව්නාව භාවනා අසපුවේ වෙසක් සැමරුම වෛශාඛ්‍ය මංගල්‍ය 2026 මැයි මස 30 සහ 31 වන දින පැවැත්වේ. උතුම් වෙසක් පුන් පොහෝ දින යෙදෙන මැයි මස 30 වන සෙනසුරාදා සීල භාවනා වැඩසටහන උදෑසන 6ට කිරි ආහාර පූජාව, උදෑසන 8 සිට සවස 4:30 දක්වා සීල සමාදානය, ධර්ම දේශනා, භාවනා, ධර්ම සාකච්ඡා, සිත් පහදින බුද්ධ වන්දනා ආදී ප්‍රතිපත්ති පූජාවන් පවත්වමින් අර්ථවත් වූ අයුරින් බුදුරජාණන් වහන්සේ පුදන්නට පින්වත් ඔබට දුර්ලභ අවස්ථාවක්. මෙම පින්බර වැඩසටහන වයිකෆායි ඉන්ටර්මීඩියට් ස්කූල් හි ප්‍රධාන ශාලාවේ පැවැත්වෙන අතර උදෑසන දහවල දානය සහ ගිලන්පස සපයනු ලැබේ. ශ්‍රී සම්බුද්ධාභි වන්දනා බොදු බැති ගී ගායනාව. උතුම් සම්බුදු ගුණ ගැයෙන තෙමඟුල් වර්ණනාව සහිත බොදු බැති ගී ගායනාව වෙසක් පුන් පොහෝ දිනට පසු දින එනම් මැයි මස 31 සවස 6 සිට 8 දක්වා පැන්මියෝ කමියුනිටි හෝල් හිදී පැවැත්වේ. මේ අයුරින් ආමිස සහ ප්‍රතිපත්ති පූජාවෙන් යුතුව පින්බර වෙසක් සැමරුමට ඔබ සැමට මෙත් සිතින් ආරාධනා.